ඇමතිතුමා මේ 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 ගමේ පන්සලේ දේශපාලන රැස්වීම කරන්න තියාගන්න එපා. හරිද? මේ ගමේ පන්සලේ හිටපු අපේ හාමුදුරුවෝ නෙමෙයි බුදුහාමුදුරුවෝ. උඹලා ඔක්කොම එකතු වෙලා මේ දේශපාලන මගුලක් කරන්න මේකෙන් බුදුහාමුදුරුවෝ පෙන්නුවා. එපා රතන ഘോഷාව තවත් වැඩි වුණා. මොකද දන්නේ? පොඩ්ඩක් ගිහින් බලන්න රාලහාමි අයියේ. අර දහම් පාසල් ළමයින්ගේ ඩෙස්ක් ටිකක් කඩනවත් දන්නේ නෑ ඔය මිනිස්සු. සරා කරුණාකර ඊට බලයන්. මේ වැඩේට පන්සල දුන්නේ අපි. මේ තෝ මොන පන් කරන්න නැට්ටද යකෝ තෝ මොකද පන්සලේ තීරණ ගන්න? තෝ මොකද මේක මහානායකද උඹ? මේ මල්ලි මේ ඒක එහෙම පොඩ්ඩක් ඉන්නකෝ මේ වැඩේ කරගන්න එක. මේ කවුද අනේ මෙයා? ඇදලා දානවා කෙළියට. ආ ආ ආ මේ මේකේ මේ අපි මේ මෙල්ලට ඇදලා දාන්න බෑ හරිද? යකෝ අපි මේ ගමේ මිනිස්සු. උතන මතක තියාගන්න මේ දැම්මම මේ දේශපාලන මගුල් ඔක්කොම නවත්තලා තොපි ඔක්කොම මෙතනින් යන්නත් ඕනේ. ලොකු හාමුදුරුවෝ මේකට ගේන්නත් ඕනේ. සරා මං කියන දේ පොඩ්ඩක් අහන්නකෝ. දැනට මේ වැඩේ කරගෙන යන්න ඉඩ දෙන්නකෝ. ඊට පස්සේ අපි බලමු. ආ නෑ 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 නෑ. එහෙම පස්සවල් නෑ. පස්සට වලිගේ. හරිද? මේ දැම්මම තොපි මේ දේශපාලන උචප්පු ටික ඔක්කොම අරගෙන මෙතනින් පිටත් වෙලා යන්න ඕනේ.